Hallo Leute, herzlich willkommen Sie Deutsch zu lernen. Hello everyone, you are warmly welcome to Learn German. Learn with Sihara Chandrasiri YouTube channel එකෙන් ඔයාලා ළඟට අරගෙන එන්න. Learn German for Beginners කියන program එකේ lesson 6 එකේ part 2 එකත් එක්ක තමයි අද ඔයාලා මේ විදිහට එකතු වෙලා ඉන්නේ. අද අපි කතා කරන්නේ මීට කලින් වීඩියෝ එකේ කතා කරපු German pronouns වලින් sentences හදන්නේ කොහොමද කියන එක. ඉතින් මේ පාඩම හරියටම ඉගෙන ගන්නට අවශ්‍යයි නම් රැඳිලා ඉන්න මේ වීඩියෝ එක අවසන් වෙනකන්. මම කතා කරන්නේ erste person pronoun ගැන. ඉතින් මේ erste person singular pronoun එක විදිහට අපි ගන්නෙ ich කියලා ඔයාලා දැනටමත්ම දන්නවා. මේ ich කියන word එක use කරලා අපිට පුළුවන් මෙන්න මේ විදිහ sentences හදාගන්න. Ich bin Sihara. ඒ කියන්නේ මම සිහාරා කියන එක. Ich wohne in Kurunegala. මම ජීවත් වෙන්නේ කුරුණෑගල. ඔය වගේ සරල sentences අපිට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් හිතන්න මගේ යාළුවෙක් ඉන්නවා එයාත් ජීවත් වෙන්නේ කුරුණෑගල. එතකොට මට ඕන කියන්න පුළුවන් und meine Freundin Claudia wohnt in Kurunegala කියලා. ඒ කියන්නේ Claudia ජීවත් වෙන්නේ කුරුණෑගල කියන එක. හැබැයි ඔය දෙකම එකට එකතු කරලා මම සහ මගේ යාළුවා කියන දෙන්නම ජීවත් වෙන්නේ කුරුණෑගල කියලා අපිට කියන්න පුළුවන් මෙන්න මේ erste person plural pronoun එක use කරලා. ඒ කියන්නේ මොකක්ද? wir කියන එක. එතකොට අපිට කියන්න පුළුවන් wir wohnen in Kurunegala. Wir wohnen in Kurunegala. ඒ කියන්නේ අපි ජීවත් වෙන්නේ කුරුණෑගල කියන එක. ඉතින් මේ විදිහට තමයි අපි erste person වලින් erste person pronoun වලින් sentences හදාගන්නේ. ඒ වගේම තමයි ඔයාලට මුලින්ම කියන්න ඕනේ දැන් මේ වගේ මෙතන want ඇවිත් තියෙනවා ඊළඟට මේකේ want ඊළඟට මේකේදී wonen මෙන්න මේ වගේ පොඩි grammar තියෙනවා. ඒ grammar ඔයාලට දැනට තේරෙන්නේ නැහැ. අපි ඒවා ඉස්සරහට කතා කරනවා. ඒ නිසා මුලින්ම මේ grammar ගැන consider කරන්නේ නැතුව sentences හදන විදිහ විතරක් බලාගත්තාම හොඳටම ප්‍රමාණයි. ඊළඟට අපි කතා කරන්නේ zweite person pronoun ගැන. ඉතින් මේ zweite person pronoun ගැන කතා කරනකොට ඔයාලා දන්නවා මේක අපි ක්‍රම දෙකකට ඉගෙන ගත්තා. එකක් formal way එක අනික informal way එක. ඉතින් අපි මුලින්ම බලමු informal way එක. ඒ කියන්නේ do form එකෙන් අපි කොහොමද මේ do සහ do කියන singular word එක සහ ear කියන plural word එක use කරලා sentences හදාගන්නේ කොහොමද කියන එක. ඉතින් මේකෙදි හරිම සරලයි අපිට do කියන word එක දාලා අපිට අවශ්‍ය දේ කියන්න විතරයි තියෙන්නේ. අපි do වලින් සාමාන්‍යයෙන් කතා කරන්නේ අපිට ටිකක් සමීප අපේ යාළුවෙක් වගේ කෙනෙක්ට. Claudia, woher kommst du? ඒ කියන්නේ Claudia, ඔයා කොහේ ඉඳලාද ආවේ කියන එක. ඒ වගේ ප්‍රශ්නයක් අපිට අහන්න පුළුවන්. ඊළඟට අපි ear කියන එකෙන් සාමාන්‍යයෙන් කතා කරන්නේ අපිට සමීප කීප දෙනෙක්ට. ඔයාලා කියන වගේ meaning එකකින් තමයි අපි මේ ear කියන එක use කරන්නේ. එතකොට අපිට කියන්න පුළුවන් Claudia und Maria. ඒ කියන්නේ මේගොල්ලෝ අපේ යාළුවෝ දෙන්නෙක් වෙන්න පුළුවන්. Claudia und Maria, was macht ihr? ඔයාලා මොකද කරන්නේ කියලා අහන්නේ. ඊළඟට අපි කතා කරා මේ zweite person formal. zweite person formal way එක ගැන. මේකෙදි අපි singular plural දෙකටම use කරන්නේ එකම එක pronoun එකයි. මෙන්න මේ she කියන pronoun එක. ඉතින් she කියන pronoun එක දාලා මම singular sentence එකක් මේ විදිහට හදලා තියෙනවා. plural sentence එකක් මේ විදිහට හදලා තියෙනවා. මේකෙන් අපි කතා කරන්නේ සාමාන්‍යයෙන් අපි දන්නේ අඳුරන්නේ නැති formal විදිහට කතා කරන අවස්ථාවක මේක අපිට එක්කෙනෙක්ට එක් පුද්ගලයෙක්ට කතා කරන්න use කරන්න පුළුවන්. මෙතනදී Herr Robert ඒ කියන්නේ Mr. Robert කියන එක. Herr Robert, was möchten Sie essen? මොනවද ඔයා කැමට කැමති කියලා අහන්නේ. එතනදී අර Mr. කියන එකෙන් formal way එක මෙතනදී අපිට ගන්න පුළුවන්. ඊළඟට මේකේ plural sentence එකක් මම මේ විදිහට හදලා තියෙනවා. Herr Robert und Frau Wiegel. ඒ කියන්නේ Mr. Robert and Mrs. Wiegel කියන එක. එතකොට ඒක formal වෙලා තියෙනවා. Was möchten Sie essen? ඔයාලා මොනවද කැමට කැමති කියලා අහලා තියෙනවා.
හැබැයි මතක තියාගන්න තියෙන්නේ මේකේ singular plural දෙකටම අපි use කරලා තියෙන්නේ එකම word එක see කියන එක. ඒ වගේම මේ see එකේ අනිවාර්යෙන්ම S අකුර capital වෙන්න ඕනේ. ඒකත් මතක තියාගන්න. අපි ඊළඟට කතා කරන්නේ dritter person pronoun ගැන. ඉතින් මේ dritter person pronoun ගැන කියනකොටම ඔයාලා දන්නවා මොකක්ද මේ dritter person pronoun වල තියෙන විශේෂත්වය කියලා. ඒ තමයි මේ dritter person pronoun වල gender specification එකක් තියෙනවා. ඒ කියන්නේ masculine, feminine, neuter, plural කියන ඒවට අයිති වෙන විදිහට මේකෙදි අපිට singular pronoun අඳුන ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා masculine singular pronoun එක මොකක්ද? දැනටමත්ම එය කියලා දන්නවා. ඒ වගේම ඔයාලා මේ වෙනකොට දන්නවා අපි මේ pronouns ගොඩක් වෙලාවට use කරන්නේ වාක්‍යයක තැනින් තැන එකම word එක repeat වෙන එක වළක්වන්න කියලා. ඉතින් බලන්න මේ example එක මේකේ මම දීලා තියෙනවා mein Freund ist Karl. මගේ යහළුවා කාල්. ඊට පස්සේ අපි ආයම වතාවක් කාල් කියන එක use කරනවා වෙනකොට මෙතනදී එය කියලා use කරලා තියෙනවා. mein Freund ist Karl. Er ist sehr nett und klug. එයා හරිම net කියන්නේ කරුණාවන්තයි, klug කියන්නේ smart කියන එක. ඊළඟට අපි දන්නවා dritter person singular feminine pronoun එක මොකක්ද කියලා. feminine pronoun එක sie. මේ example එක බලන්න. Meine Mutter heißt Clara. මගේ අම්මගේ නම Clara. Sie liebt mich sehr. ඇය මට ගොඩක් ආදරේ. එතනදී ආයම වතාවක් meine Mutter කියන එක repeat වෙනවා වෙනකොට අපි ඒකට sie කියන word එක sie කියන pronoun එක use කරලා තියෙනවා. ඊළඟට dritter person singular neutral pronoun එක s කියන එක use කරන විදිහ බලන්න. Das ist mein book. මේ තියෙන්නේ මගේ පොත කියලා මම කියනවා. එතන නැවත වතාවක් mein book කියන එක repeat නොකර ඒ වෙනුවට මම S use කරලා ලියලා තියෙනවා. S is interessant. ඒක interesting කියන එක තමයි ලියලා තියෙන්නේ. ඊළඟට dritter person pronoun වල plural form එක. මේ ඔක්කොගෙම එය cs කියන තුනේම plural form එක විදිහට අපි ගන්නෙ මෙන්න මේ c කියන pronoun එක. c කියන pronoun එක අපි පොදුවේ ඔවුන් එහෙමත් නැත්නම් they කියන meaning එකෙන් තමයි use කරන්නේ. බලන්න මෙතනදී මම කියනවා das sind meine Eltern. මේ ඉන්නේ මගේ දෙමව්පියෝ. දෙමව්පියෝ කියන්නේ අම්මා තාත්තා කියන දෙන්නම හිත වෙනවා. එතකොට meine Eltern කියන එක ආයෙම repeat කරන්නේ නැතුව මම ලියලා තියෙනවා sie sind sehr nett. එයාලා කරුණාවන්තයි කියලා. ඉතින් මේ විදිහට අපිට dritter person pronoun use කරලා sentences හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අද අපි කතා කරේ German pronouns ගැන. මේ වගේම ආයෙත් දවසක තවත් පාඩමකින් මම ඔයාලට එනවා. ඉතින් ඒ පාඩමත් ඉගෙන ගන්නට අවශ්‍යයි නම් අනිවාර්යෙන්ම Learn with Sihara Chandrasiri YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ආයෙත් දවසක හම්බ වෙමු. Auf Wiedersehen.